feel nauseous, believe me. Never had a lot of shit come easy. Had to work hard, struggle just to be me. Had to rise up just so they could see me. Did what I had to do just to feed me. And what was left over I put towards my dreaming. But the only thing in life that has meaning are the things you gotta work for, believe me. Take into your hands a plan. Your own hands can land your own brand. And damn, I feel like no one takes accountability. සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා ටෙක්ස් ගීක් වෙතින් ගෙනෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඔයා තාමත් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම subscribe කරගන්න. ඒ වගේම තමයි පහළ description එකේ අපේ Telegram group එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් Telegram group එකට ඒකෙන් ගිහිලා join වෙන්න. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා මම මුලින් play කළා වගේ වීඩියෝ එකක් ඔයාගේ නම සිංහලෙන් හරි එමත් නැත්නම් ඉංග්‍රීසි වලින් හරි දාලා හදාගන්නේ කොහොමද කියලා. අපි එහෙනම් ඉක්මනටම වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයාලා මේකට ඉස්සෙල්ලාම කරන්න ඕනේ මම පහළ description එකේ දාලා තියෙන Alight Motion app එකේ link එක අන්න ඒක ඔයාලා ඉස්සෙල්ලාම download කරගන්න. ඒක download කරගෙන ඔයාගේ phone එකට install කරගන්න. ඒක Play Store එකෙන් ගන්න එපා. මම දාලා තියෙන link එකෙන් විතරක් ගිහිල්ලා ඔයාලා මේ Alight Motion කියන app එක download කරගන්න. එහෙම download කරගෙන install කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයා මේ Alight Motion කියන app එක open කරගන්න. එහෙම ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ ප්ලස් මාක් එකක්. මේ ප්ලස් මාක් එක උඩ එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මෙතනින් මේ 4.5 කියන එක සිලෙක්ට් වෙලා තියෙද්දි, ඒ කියන්නේ මෙන්න මේක සිලෙක්ට් කරලා මෙතන තියෙනවා create project කියලා එකක්. ඔයාලා මෙන්න මේ create project කියන එක උඩ එකපාරක් දෙන්න. එහෙම දුන්නාට පස්සේ මම ඔයාලට background දෙකක් download කරගන්න දාලා තියෙනවා. ඒ දෙකම ඔයාලට Telegram channel එකෙනුත් download කරගන්න පුළුවන්. ඒ වගේම Google Drive එකනොත් download කරගන්න පුළුවන්. මම ඒවයි link උත් පහළ description එකේ දාලා තියෙනවා. ඒ විදිහට ඔයාලා ඒ දෙකක් download කරගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ plus mark එකක්. මෙන්න මේ plus mark එක උඩ එකපාරක් දෙන්න. ඒ plus mark එක දුන්නාට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඇති media කියලා එකක්. ඔයාලා මෙන්න මේ media කියන කොට එකපාරක් දෙන්න. ඒ media කියන එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒක touch කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියපු බෑග්ග්‍රවුන්ඩ් දෙකෙන් ඔයාලට කැමති එක බෑග්ග්‍රවුන්ඩ් එකක් මේකෙන් සිලෙක්ට් කරගන්න. මම මෙන්න මේ විදිහට මෙන්න මේක සිලෙක්ට් කරගන්නවා. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් ඇවිත් තියෙනවා මේ වගේ ප්ලස් මාක් එකක්. මෙන්න මේ ප්ලස් මාක් එකක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඒක මෙතනට ඇඩ් වෙලා තියෙනවා. මෙහෙම ඇඩ් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මේ වගේ ඩොට් තුනක්. මෙන්න මේ ඩොට් තුන උඩ එකපාරක් දෙන්න. ඒ ඩොට් තුන දීලා මෙතන තියෙනවා fill composition area කියලා එකක්. අන්න ඒක මේ විදිහට ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතනම ඇති ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ icon එකක්. මෙන්න මේ icon එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා මෙන්න මේ dot එක මේ පැත්තටම දාගන්න. එහෙම දාගත්තට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. එහෙම back වුණාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේ add කරගත්ත background එක උඩ මෙන්න මෙහෙම ටච් කරලා ඔයාලට කැමති time duration එකක් මෙන්න මේ විදිහට select කරගන්න. මම මේකට තප්පර 15ක් වගේ මෙන්න මෙහෙම දීලා, ඒ කියන්නේ මේ සුදු පාට ඉර මෙන්න මෙතනට අරගෙන තප්පර 15 ඔයාලට තප්පර 30ක් විනාඩියක් මේ ඕනි ගානකට හදාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට ඕනි duration එක ළඟට ඇවිත් මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. අන්න ඒ icon එක touch කරලා මෙතන ඉස්සරහ ටික delete කරගන්න. මෙන්න මේ විදිහට ඒක touch කරපු ගමන්ම ඔයාලට බලා ගන්න පුළුවන් එතන ඉස්සරහ ටික නැති වෙලා යනවා. එහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ ප්ලස් මාක් එකක්. මේ ප්ලස් මාක් එක එකපාරක් දෙන්න. ඒ ප්ලස් මාක් එක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ ඔඩියෝ කියලා එකක්. ඔයාලා මේ ඔඩියෝ කියන එකට එකපාරක් මෙහෙම දෙන්න. එහෙම දුන්නාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ view all කියලා එකක්. ඔයාලා මේ view all කියන එක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ වගේ songs කියලා ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ෆෝන් එකේ තියෙන හැම song එකක්ම. මෙන්න මේක මේ විදිහට ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට කැමති song එකක් මෙතනින් select කරගන්න. කැමති music එකක් මෙන්න මෙතනින් දෙන්න. ඔයාලා කරන්න ඕනේ ඔයාලට කැමති music එක තෝරලා ඒ music එක ඉස්සරහා තියෙන මෙන්න මේ plus mark එක touch කරගන්න එක විතරයි. මෙන්න මේක. ඒක touch කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ music එක මෙතනට add වෙනවා. ඒ විදිහට ඔයාලා මේ music එක add කරගත්තට පස්සේ මේ තප්පර 15 ඇතුළත ඔයාලට මේ music එක පටන් ගන්න ඕනි තැනට මෙන්න මෙහෙම මේ සුදු පාට ඉර ගන්න. මෙන්න මේ විදිහට ඉස්සරහට ගිහලා මේ සුදු පාට ඉර මේ මියුසික් එක පටන් ගන්න තැනට යන්න. මෙන්න මේ හරිය ඔයාලා හිතන්න ඔයාලට කැමති තැනක් ඔයා තෝරගන්න සින්දුවේ හැටියට තමයි ඒක තීරණය කරන්න වෙන්නේ.
මෙන්න මේ විදිහට මම මේ සුදු පාටියට මෙතනට අරගෙන මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ අයිකන් එකක් තියෙනවා. අන්න ඒ අයිකන් එක ටච් කරගන්න. ඒ අයිකන් එක ටච් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මේ වගේ තව අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒ විදිහට ඔයාලේ අයිකන් එක දුන්නාට පස්සේ මුලටම ආවේ නැත්තම් ආයෙමත් ඒ අයිකන් එක මෙන්න මේ විදිහට ටච් කරගන්න මෙතන බින්දු ටිකක් වැටෙනකම්. එහෙම හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒ කියන්නේ මේ මුලට ගත්තට පස්සේ මෙතන තියෙන මෙන්න මේ අයිකන් එක දෙන්න. ඒ අයිකන් එක දුන්නාට පස්සේ ඔයාලා මේ විදිහට තප්පර 15ක්. ඒ කියන්නේ ඔයාලා වීඩියෝ හදන්නේ තප්පර 15ක් හින්දා මේ මියුසික් එකත් තප්පර 15ක් යනකම් මෙන්න මෙහෙම අවසානට ගිහිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. මෙන්න මෙතන. අන්න ඒ අයිකන් එක උඩ එකපාරක් මෙහෙම ටච් කරලා සින්දුවේ වැඩි ටික කපා ගන්න. ඊට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර 15 ඇතුළත ඔයාලට සින්දුවට එන්න ඕනි ටික හරියටම දැන් සිලෙක්ට් කරගෙන ඉවරයි. ඊට පස්සේ ඔයාලා මේකේ මුලටම එන්න. මෙන්න මෙහෙම. මුලටම ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ ප්ලස් මාක් එකක්. ඒ ප්ලස් මාක් එක ටච් කරගන්න. ඒ ප්ලස් මාක් එක ටච් කරගත්තට පස්සේ මෙතන ඇති ටෙක්ස්ට් කියලා මෙන්න මේ වගේ එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට ටයිප් වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙතනට දාන්න ඕනේ නම ඔයාලා ඉස්සෙල්ලාම මෙතන ටයිප් කරගන්න. මම මෙන්න මේ විදිහට කැපිටල් අකුරෙන් මෙන්න මේ විදිහට ටයිප් කරගන්නවා මෙන්න මෙහෙම. එහෙම ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මෙන්න මේ වගේ කලර් අයිකන් එක. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලට කැමති පාටක් මේකට දෙන්න. මම මෙන්න මෙතන සුදු පාට දෙනවා. සුදු පාට දීලා ඔයාලට බලා ගන්න පුළුවන් එතන ඇති රොබෝටෝ රෙගියුලර් කියලා එකක් මෙන්න මේ විදිහට පහළට ඊතලයක් එක්ක. අන්න ඒක එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ view all fonts කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ මම පහළ description එකේ දාලා තියන්නම් font එකක්. අන්න ඒ font එක එතනින් download කරගන්න. එහෙමත් නැත්නම් FACON ෆැකෝන් කියලා ඔයාලට පුළුවන් Google එකෙන් උනා download කරගන්න. මම ඒක මේ එහා පැත්තෙන් දාන්නම් කොහොමද ඔයාලා search කරගන්න ඕනි කියලා. ඒක ඒ විදිහට ඔයාලා download කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ ඉරි තුනක්. අන්න ඒ කොඩ එකපාරක් ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ දැන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ import කියලා එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් මේ import කියන එක මම ටච් කරගන්නවා. ඒක ටච් කරගත්තට පස්සේ ඔයාලව එන්නේ ඔයාගේ ෆයිල් මැනේජර් එකට. ෆයිල් මැනේජර් එකට ආවට පස්සේ අර download කරගන්න කියපු font එක මෙතනින් select කරගන්න. මම මෙන්න මේ විදිහේ font එක select කරගන්නවා. දැනටමත් මේ font එක select කරලා තියෙන හින්දා මම ඒක මෙතනින් select කරගන්නේ නැහැ. මෙන්න මෙහෙම මෙන්න මේක. මම මෙතනින් back වෙනවා. එහෙම back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම අර add කරගත්ත ෆැකෝන් කියන මෙන්න මේ font එක මෙතන තියෙනවා. අන්න ඒක මම touch කරගන්නවා. ඒක touch කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අර මම දීපු නම ඒ font එකෙන් මෙතන තියෙනවා. ඔයාලා දැන් කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ හරි ලකුණ දෙන්න. ඒ හරි ලකුණ දුන්නාට පස්සේ මෙතන මේ ටෙක්ස්ට් එක සිලෙක්ට් වෙලා තියෙද්දිම ඔයාලට බලා ගන්න පුළුවන් move and transform කියලා මෙන්න මේ වගේ ඔප්ෂන් එකක් ඇති. අන්න ඒක මෙතනින් මෙන්න මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒක ටච් කරගන්න. ඒක ටච් කරලා මෙන්න මේ පැත්තට කරලා ඔයාලට පුළුවන් මේක ඔයාලට කැමති සයිස් එකකට හදාගන්න. එහෙම හදාගත්තට පස්සේ උඩ තියෙන මෙන්න මේක දෙන්න. මෙන්න මේක. ඒකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේක එහාට මෙහාට කරලා මෙන්න මෙහෙම හරියටම මැදින් තියාගන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට හරියටම මේක මැදින් තියාගත්තා. එහෙම තියාගත්තට පස්සේ මෙතනින් back වෙන්න. මෙන්න මෙහෙම. එහෙම back වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් color and fill කියලා එකක් ඇති. අන්න ඒක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ මෙතන තියෙනවා මෙන්න මේ වගේ icon එකක්. ඔයාලා මේ icon එක touch කරගන්න. ඒ icon එක touch කරගත්තට පස්සේ මේ text ටික පේන්නේ නැතුව යනවා. එහෙම පේන්නේ නැතුව ගියාට පස්සේ ඔයාලා මෙතනින් back වෙන්න. එහෙම back වුණාට පස්සේ මෙතන ඇති border and shadow කියලා එකක්. අන්න ඒක දෙන්න. ඒක දුන්නාට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ වගේ stroke කියලා එකක්. ඔයාලා මෙන්න මේ stroke කියන එකට ඔයාලට කැමති පාටක් දෙන්න. මම මෙන්න මේ විදිහට ඒක touch කරගන්නවා. ඒක touch කරලා මම මෙතනට සුදු පාට දෙනවා. මෙන්න මෙහෙම. සුදු පාට දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මෙයාගේ ටික් එකක් දාන්න තියෙනවා. ඒ ටික් එක ඕෆ් කරලා තමයි තියෙන්නේ. මම මේ ටික් එක ඔන් කරගන්නවා. ඒ ටික් එක ඔන් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මෙන්න මේ අකුරු වල ඒ කියන්නේ මේ ඔයාලා දීලා තියෙන නමේ මෙන්න මේ විදිහට stroke එක කොච්චර size එකකට හදා ගන්න ඕනේද කියලා මෙන්න මෙතනින් එහාට මෙහාට කරලා ඔයාලා හදා ගන්න. එහෙම හදාගත්තට පස්සේ මෙතන තියෙනවා මේ වගේ start කියලා එකක්. ඔයාලා මේ start කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දුන්නාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් කැමති ඔප්ෂන් එකක් අර මම මුලින් ප්ලේ කරපු වීඩියෝ එකේ තිබුණා වගේ දෙන්න. මම මෙන්න මේක දෙනවා. ඒක දුන්නාට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතනින් මෙන්න මෙහෙම back වෙන එක. මෙන්න මේ විදිහට. මෙන්න මෙහෙම. එහෙම back වුණාට පස්සේ ඔයාලා මේ text එක උඩ එකපාරක් මෙහෙම touch කරගන්න.
ඒක ටච් කරගත්තට පස්සේ මෙතන තියෙන මෙන්න මේ අයිකන් එක උඩ එකපාරක් මෙහෙම දෙන්න. ඊට පස්සේ ආයෙමත් පාරක් මෙන්න මෙහෙම දෙන්න තප්පර 15යි කියලා පෙන්නනකම්. මෙන්න මේ වගේ. එහෙම දීලා මෙතන තියෙන මෙන්න මේ වගේ අයිකන් එකක් ඔයාලා ඒකත් ටච් කරගන්න. ඒකත් ටච් කරගත්තට පස්සේ දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. ආයෙමත් ඔයාලා මේ ටෙක්ස්ට් එක උඩ එකපාරක් මෙන්න මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරලා මේ ඉෆෙක්ට්ස් කියන එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා මෙතන තියෙන මෙන්න මේ ඇඩ් ඉෆෙක්ට් කියන එකක් දෙන්න. එහෙම දුන්නට පස්සේ ඔයාලා මෙතනින් සිලෙක්ට් කරගන්න ඕනේ drawing and age කියන මෙන්න මේක. මෙන්න මේක. ඒක දීලා මෙතනින් drawing progress කියන එක ඔයාලා සිලෙක්ට් කරගන්න. මෙන්න මේක. ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ මෙතනින් එන standard setting කියලා එකක් ඔයාලා මෙන්න මේ standard setting කියන එක දෙන්න. ඒක දීලා මෙතන තියෙනවා මෙයාගේ end කියලා එකක් ඔයාලා මෙන්න මේ end කියන එක දෙන්න. ඒක දීලා ඔයාලා මේ ටෙක්ස්ට් එකේ මුලටම ඇවිත් මෙන්න මේ විදිහට මේ end කියන එක දීලා මෙතන තියෙනවා plus mark එකක්. මෙන්න මේ වගේ. key frame එකක් add කරගන්න. ඔයාලා අන්න ඒක මේ විදිහට touch කරලා මේ end කියන එක මෙන්න මේ පැත්තට ඇද ගන්න මෙන්න මේ විදිහට මෙන්න මේ පැත්තටම යනකම්. එහෙම ඇදගත්තට පස්සේ ඔයාලා මේකේ අවසානෙට යන්න. මේ ටෙක්ස්ට් එකේ අවසානෙට. එහෙම ටෙක්ස්ට් එකේ අවසානට ගියාට පස්සේ ආයෙමත් මෙන්න මේ විදිහට පොඩ්ඩක් විතරක් මෙන්න මේ පැත්තට අරගෙන මෙන්න මේ සුදු පාට ඉර තප්පර 15ට වඩා පොඩ්ඩක් අඩුවෙන් ඉස්සරහට අරගෙන මෙතන තියෙන ප්ලස් මාක් එක ටච් කරලා ඔයාලා මේ end කියන එක මේ පැත්තට ඇදගත්තු එක අනිත් පැත්තට මෙන්න මෙහෙම ඇද ගන්න. මෙන්න මෙහෙම. එහෙම ඇදගත්තට පස්සේ මෙතනින් බෑක් වෙන්න. මෙන්න මේ විදිහට. මේ විදිහට ඔයාලා හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙයාගේ ප්ලස් මාක් එකක්. මෙන්න මේ ප්ලස් මාක් එක ටච් කරගන්න. ඒ ප්ලස් මාක් එක ටච් කරගත්තට පස්සේ මෙතන ඇති මෙන්න මේ වගේ ඔයාලට මම පෙන්නන්නම්. මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක දෙන්න. මෙන්න මේක. ඒක දීලා ඔයාලට පුළුවන් මේක කැමති සයිස් එකකට මෙන්න මෙහෙම හදාගෙන මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම මෙන්න මේ හරියෙන් තියාගන්න. ඔයාලට කැමති තැනකින් මේක තියාගන්න පුළුවන්. මම මෙන්න මේ හරියෙන් මේක තියාගන්නවා. ඒක ඒ විදිහට තියාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මෙන්න මේ වගේ අයිකන් එකක්. අන්න ඒ අයිකන් එක එකපාරක් මෙහෙම ටච් කරලා ආයෙමත් ඒක උඩම දෙන්න. මෙන්න මෙහෙම. එහෙම දීලා ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ අයිකන් එක උඩත් එකපාරක් මෙහෙම ටච් කරගන්න එක. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට මෙතනින් බෑක් වෙන්න මෙන්න මෙතනට එනකම්. මේ විදිහට ඔයාලා හරියටම හදාගත්තට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතන තියෙන මෙන්න මේ ලේයර් එක උඩ එකපාරක් ටච් කරගන්න. මේ බෑග්ග්‍රවුන්ඩ් එක උඩ. ඒක ටච් කරගත්තට පස්සේ මෙතනින් එනවා මෙයාගේ ඉෆෙක්ට්ස් කියලා එකක්. ඔයාලා මෙන්න මේ ඉෆෙක්ට්ස් කියන එක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් එනවා මෙන්න මෙයාගේ ඇඩ් ඉෆෙක්ට් කියලා එකක්. ඔයාලා මෙන්න මේ ඇඩ් ඉෆෙක්ට් කියන එක දෙන්න. එහෙම දීලා color and light කියලා එකක් මෙතන ඇති අන්න ඒක දෙන්න. ඒක දුන්නට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් hui shift කියලා මෙන්න මේකක් ඇති. අන්න ඒක දෙන්න. මෙන්න මේක. ඒක දීලා මේ standard setting කියන එක ටච් කරගන්න. ඒ විදිහට ඒක දුන්නට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ විදිහට මේ layer එකේ මුලටම ඇවිත් මෙතන තියෙන මෙන්න මේ plus mark එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා මේ layer එකේ අවසානට යන්න. මෙන්න මෙහෙම. එහෙම ගියාට පස්සේ ආයෙමත් මේ plus mark එක ටච් කරගන්න. ඒක ටච් කරලා ඔයාලා මෙන්න මේ පැත්තට මේක මෙන්න මෙහෙම ඇද ගන්න. මෙන්න මේ විදිහට. ඔයාලට කැමති තරමක් දෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට මම මේ පැත්තට ඇද ගන්නවා. එහෙම ඇදගෙන මෙන්න මේ විදිහට මුලට ගිහිල්ලා ඔයාලට මම දැන් මේක ප්ලේ කරලා පෙන්නන්නම් මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලටත් පුළුවන් ගොඩක් ලස්සනට වීඩියෝ එකක් හදාගන්න. මේ විදිහට හදාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩ තියෙනවා මේ වගේ අයිකන් එකක්. අන්න ඒක දෙන්න. ඒකත් දුන්නට පස්සේ මෙතනින් එනවා මෙන්න මේ වගේ එක්ස්පෝර්ට් කියලා එකක්. ඔයාලා මේ එක්ස්පෝර්ට් කියන එකටත් එකපාරක් මෙහෙම ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ මේක ඔයාගේ ෆෝන් එකට එක්ස්පෝර්ට් වෙනවා. How you fight in the ring, how you take a fucking swing.